ඔන්න ඉතින් මම කලින් කිව්වා වගේම හදාරගෙන ආවේ DJI Mini 2 drone එකේ unboxing video එක. ඉතින් channel එකේ වීඩියෝ කරන්න travel කරන්න යනකොට ඇත්තටම drone එක නැති අඩුව ගොඩක්ම දැනුණා. ඉතින් ඒ හින්දා ගොඩක් කල් ඉඳලා හිතේ තිබ්බ බලාපොරොත්තුවක් තමයි drone එකක් ගන්න එක. ඉතින් DJI Mini drone එකක් ගන්න තිබ්බට මට Mini 2 එකට තමයි යන්න ආසාව තිබ්බේ. ඒ හින්දාම තමයි ටිකක් කල් ඉඳලා මේ drone එක ගත්තේ ඉතින්. හරි එහෙනම් අපි ගිහිල්ලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔන්න කලින් කිව්වා වගේම DJI Mini 2 drone එකේ unboxing video එකක් අරගෙන ආවේ. ඉතින් drone එක අරගෙන නම් දැන් සතියක් විතර වුණා. හැබැයි unboxing video එකක් ගේන්න ඕන හින්දා unbox කරන්න නැතුව තියාගෙන හිටියේ. ඉතින් අපි යන මේක unbox කරලා බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් ඔන්න Mini 2 drone එකේ අද තියෙන්නේ combo pack එක. මොකද මම combo pack එක ගත්තේ නැත්නම් මට batteries ඒ වගේම propellers ඒවා වෙනම ගන්න වෙනවා. හින්දා combo pack එකටම තමයි මං ගියේ. ඉතින් අපි unbox කරලා බලමු එහෙනම්. ඉතින් drone එක unbox කරපුවම අපිට තියෙන්නේ මෙන්න මේ වගේ bag එකක් තමයි ඉස්සරහම. අපි යාළුම් බලමු මේ box එක තියමු පැත්තකින්. ඉතින් බෑග් එක ගැන කිව්වොත් නම් ඇත්තටම හොඳ ක්වොලිටි එකක් තියෙන බෑග් එකක් කියලා හිතන්න පුළුවන්. water resistant ඇති අනිවාර්යෙන් මේකේ. ඉතින් මේක ඇතුලේ තමයි drone එකයි ඒ වගේම remote control එක ඒ වගේම අපේ ඉතුරු drone එකේ බඩු ටික තියෙන්නේ. ඉතින් එහෙනම් අපි බෑග් එක open කරලා බලමු ඇත්තටම මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් බෑග් එක open කරපුවාම ඉස්සරහම මෙන්න මේ විදිහට තියෙනවා අපේ DJI Mini 2 drone එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ හරිම පොඩි drone එකක්. මගේ අතේ අල්ල ගන්නට වගේම තමයි drone එක තියෙන්නේ මේ. ඉතින් අපි මේකේ guard ටික පස්සේ ගලවමු. අපි බලමු තව box එකේ තියෙන accessories අනිත් ඒවාත් මොනවද කියලා. ඊට පස්සේ මෙන්න තියෙනවා අපේ remote control එක. ඉතින් අපි ඒකත් open කරලා බලමු. මෙන්න මේ විදිහට තමයි අපේ remote control එක තියෙන්නේ. ඉතින් drone එකට වඩා නම් ටිකක් බරයි අත්තම remote control එක. අපි ඒකත් පැත්තකින් තියමු. හරි ඊළඟට box එකක් තියෙනවා. බලමු ඒකත් open කරලා මොනවද මේකේ තියෙන්නේ කියලා. අපිට cables දෙකක් හම්බෙලා තියෙනවා. drone එකයි ඒ වගේම අපේ mobile phone එක connect කරගන්න. ඒකත් තියමු. ඊට පස්සේ අපිට හම්බෙලා තියෙනවා Type C USB cable එකක්. මම හිතන්නේ මේක අපිට remote control එකට එන cable එක එකක් තියමු. ඊට පස්සේ අපිට දීලා තියෙනවා battery charger කරගන්න battery chargers. ඉතින් මේ drone එකේ combo pack එකට ඇත්තටම එනවා batteries 3ක්. ඉතින් batteries 3ම එකපාර දාලා charge කරගන්න පුළුවන් අපිට. ඉතින් මෙතන batteries දෙකක් තියෙනවා. අපේ අනිත් battery එක drone එකේ තමයි තියෙන්නේ. ඉතින් අපි මේකත් එතනින් තියාගමු. ඊට පස්සේ එනවා අපේ USB cable එකේ adapter එක. ඉතින් adapter එක ගැන කියන්න ලොකු දෙයක් නෑ. ඒකත් තියමු. හරි. එච්චරයි මේ box එකේ තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙනවා documents ටික. ඇත්තටම මම හිතන්නේ මේකේ කියවන්න තරම් නම් ලොකු දෙයක් නැති වෙයි දැනට. අපි බලමු ඉස්සරහට. මෙන්න මේ විදිහට තියෙනවා paper ටික. DJI Mini 2 label එකත් එක්ක මෙන්න මේ වගේ papers ගොඩක් තියෙනවා. ඒ ටික අපි පස්සේ කියව ගන්න එකත් පැත්තකින් තියාගමු. හරි. ඒ ටික තමයි බෑග් එකේ තියෙන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ බෑග් එක ගැන කිව්වොත් නම් quality බෑග් එකක්. drone එකට හොඳ ආරක්ෂාවකුත් තියෙනවා. ඉතින් මේ drone එක දකිනකොට නම් ඇත්තටම හිතට ගොඩක් සතුටුයි. මොකද ගොඩක් කල් තිබ්බ ආසාවක්. ඉතින් මං හිතුවට වඩා ඇත්තටම drone එක ගොඩක් පොඩි. මම ඊට වඩා ටිකක් ලොකුයි කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ හිටියේ.
ඇත්තරම හරිම කිව්ට් ඩ්‍රෝන් එකක්. ඉතින් අපි වැඩි කතා නැතුව මේකේ ගාඩ් ටිකක් තියෙනවා. අපි ගාඩ් ටික ගලවලා බලමු මේකේ ප්‍රොපෙලර්ස් එහෙම දිග ඇරලා කොහොමද මෙයාගේ හැඩ කියලා. ඉතින් ඩ්‍රෝන් එකේ බොඩි එකට මෙන්න මේ වගේ ගාඩ් එකක් දාලා තියෙනවා. ඉතින් අපි ඒක රිලීස් කරලා බලමු. මෙන්න මේ විදිහට අපි ගාඩ් එක පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපේ 3 axis gimbal එකටත් මෙන්න මේ විදිහට ඒපකින් ආවරණය කරලා තියෙනවා. අපි ඒකත් ගලව ගමු. මෙන්න මේ විදිහට. ඉතින් කැමරාවේ ආරක්ෂාවට තවත් ගාඩ් එකක් තියෙනවා. ඒකත් මෙන්න මෙහෙම රිලීස් කරගමු. ඊට පස්සේ තවත් මෙන්න මෙතන පොඩි සෙලෝ ටේප් කෑලි දෙකක් තියෙනවා. අපි ඒකත් රිලීස් කරගමු. ඉතින් අපිට ඊළඟට තියෙන්නේ මෙන්න මේ පැත්තෙන් අපිට මෙන්න මෙතනින් තියෙනවා අපේ මයික්‍රෝ SD කාඩ් එක දාගන්න. මෙතනින් මයික්‍රෝ SD කාඩ් එක දාගන්න පුළුවන්. ඉතින් අපි මෙතන තියෙන ප්‍රොපෙලර්ස් දෙකත් රිලීස් කරගමු. ඉතින් මේ ස්ටිකර්ස් රිමූව් කරගමු. මෙන්න මෙතන තමයි අපේ බැටරිස් දෙක දාගන්න තියෙන්නේ. එන්න මං කිව්වා වගේම එක බැටරියක් ඩ්‍රෝන් එකට ඉන්පුට් කරලා තිබ්බේ. අනිත් බැටරි දෙක චාර්ජර් එකේ තියෙනවා. ඉතින් මේකේ චාර්ජර්ස් තියෙනවද නැද්ද කියලා නම් දන්නේ නැහැ. අපි දාගමු. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන අපිට මයික්‍රෝ SD කාඩ් එක ඉන්පුට් කරන්න පුළුවන්. ඊට පස්සේ තව USB පොට් එකකුත් මෙතනින් දීලා තියෙනවා. ඉතින් අපි එහෙනම් ඩ්‍රෝන් එකේ ප්‍රොපෙලර්ස් ටික දිග අරගමු. මෙන්න මේ විදිහට මේක දිග අරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක මේ පැත්තට. ඊට පස්සේ අනිත් පැත්ත දෙකට යන්න. මේ ප්‍රොපෙලර් එක කලින් ඊට පස්සේ මෙන්න මේක මේ පැත්ත. ඉතින් මේ තමයි අපේ DJI Mini 2 ඩ්‍රෝන් එක. ඉතින් මම ඔයාලට කිව්වා වගේ හරි පොඩි ඩ්‍රෝන් එකක්. මේ පේනවනේ සයිස් එක. ඉතින් මේ ඩ්‍රෝන් එකේ බර ගැන කිව්වොත් ග්‍රෑම් 249යි මේ ඩ්‍රෝන් එකේ බර තියෙන්නේ. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් කොච්චර බරක්ද මේ ඩ්‍රෝන් එකේ තියෙන්නේ කියලා. ඉතින් එහෙනම් අපි මේ Mini 2 ඩ්‍රෝන් එක ඔන් කරලා බලමු. ඇත්තටම බැටරිස් තියෙනවද නැද්ද කියලා දන්නේ නැහැ. හැබැයි අපි try එකක් දීලා බලමු. ඉතින් මෙන්න මෙතන තියෙන බටන් එකෙන් තමයි ඩ්‍රෝන් එක ඔන් කරගන්න තියෙන්නේ. මේ බටන් එක එකපාරක් ප්‍රෙස් කරලා ආයෙ ප්‍රෙස් කරගෙන ඊට පස්සේ තමයි ඩ්‍රෝන් එක ඔන් වෙන්නේ. ඉතින් අපි ටෙස්ට් කරලා බලමු. ඉතින් ඩ්‍රෝන් එක ඔන් වෙන්නේ නැහැ. මං හිතන්නේ බැටරිස් බහලා තියෙන්නේ. ඉතින් අපි රිමෝට් කන්ට්‍රෝල් එකට ගිහිල්ලා බලමු ඒකේ කොහොමද ඔන් වෙන්නේ කියලා. ඉතින් අපි රිමෝට් කන්ට්‍රෝල් එක අරන් බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් ජොයිස්ටික් දෙකක් තියෙනවා අපිට මෙතෙන්ට මවුන්ට් කරගන්න. එන්න ඒක මෙන්න මෙතන යටින් තියෙන්නේ. ඉතින් අපි ඒක ගමු. ඉතින් ජොයිස්ටික් දෙක මෙන්න මේ විදිහට මවුන්ට් කරගන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ අපිට මේකට මොබයිල් ෆෝන් එකක් කනෙක්ට් කරගන්න වෙනවා. මොකද මේ රිමෝට් කන්ට්‍රෝල් එකේ ඩිස්ප්ලේ එකක් නැති හින්දා. ඉතින් අපිට මොබයිල් ෆෝන් එක කනෙක්ට් කරගන්න තියෙන්නේ මෙන්න මෙතෙන්ට තමයි. එතනින් අපිට ෆෝන් එකට මවුන්ට් කරගන්න මෙන්න මේ විදිහට කේබල් එකක් එනවා. හැබැයි මේක මෙතන නම් තියෙන්නේ iPhone කේබල් එකක්. ඉතින් අපිට ඕන මිනි USB මිනි කේබල් එකකුත් අපිට දීලා තියෙනවා. iPhone කේබල් එකක් අපිට වැඩක් නැත්තම් ඇත්තටම. ඉතින් අපිට දැන් මේක ට්‍රයි කරන්න නැති හින්දා මම මේ කේබල් එකත් ගලවලා පොඩ්ඩක් පැත්තකින් තියාගන්නවා. රිමෝට් කන්ට්‍රෝල් එක ගැන කිව්වොත් අපිට මෙතනින් තමයි ඩ්‍රෝන් එක කන්ට්‍රෝල් කරන්න තියෙන්නේ. මෙන්න මේ ජොයිස්ටික් එක. ඊට පස්සේ මෙතනින් තියෙනවා වීඩියෝ ඇන් ෆොටෝ ගන්න බටන් එක තියෙනවා මෙතනින්. ඊට පස්සේ මෙතනින් තව පවර් බටන් එක තියෙනවා. ඇත්තට මම දන්නෙත් නැහැ මොකද මේ මම කලින් යූස් කරලා නැහැ මේ ඩ්‍රෝන් එක. ඉතින් අපි ඉස්සරහට බලමු මොකක්ද ඇත්තට මේ ඩ්‍රෝන් එකකින් ලොකු වැඩක් කරන්න පුළුවන්ද කොහොමද මේ ඩ්‍රෝන් එකේ වැඩ කියලා. ඉතින් අපි ඔන් කරලා බලමු රිමෝට් කන්ට්‍රෝල් එක ඔන් වෙනවද කොහොමද කියලා. ඉතින් අපිට ඩ්‍රෝන් එකේ වගේම තමයි රිමෝට් කන්ට්‍රෝල් එක අපි එකපාරක් ප්‍රෙස් කරලා මේ පවර් බටන් එක ප්‍රෙස් කරගෙන හිටපුවාම රිමෝට් කන්ට්‍රෝල් එක ඔන් වෙනවා. මෙන්න මේ වගේ පොඩි සද්දෙකුත් එක්ක තමයි රිමෝට් කන්ට්‍රෝල් එක ඔන් වෙන්නේ. ඉතින් අපිට කන්ට්‍රෝල් එකෙන්ම විතරක් බෑ ඩ්‍රෝන් එක යූස් කරන්න. අපි මොබයිල් ෆෝන් එක මේකට මවුන්ට් කරගෙන
ඊට පස්සේ DJI app එක තියෙනවා drone එකට එන ඒ app එක download කරගෙන ඒක මාර්ගයෙන් තමයි මේ drone එක fly කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔහොම තමයි DJI Mini 2 මේ drone පොඩ්ඩගේ අන්බොක්සින් වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඉස්සරහට අපි බලමු මේ පොඩ්ඩක් උඩ යවලා කොහොමද මෙයාගේ වැඩ. ඇත්තට මට කියන්න බැරුණා මේ DJI Mini 2 drone එකේ 4K දක්වා වීඩියෝ කරන්න පුළුවන්. ඉතින් මේ drone එකේම ස්පෙෂල් එඩිෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඒකේ ටිකක් ප්‍රයිස් එක ලෝ බීට වඩා. හැබැයි ඒකේ 2.7K දක්වා විතරයි වීඩියෝ කරන්න පුළුවන්. ඒ හින්දා මේ drone එක අතරේ පොඩි ප්‍රයිස් එකේ රේන්ජ් එකකුත් තියෙනවා. ඉතින් අන්තිමට මම ඔයාලට මේ drone එකේ ගාණක් කියන්න මොකද drone එකක් ගන්න බලාගෙන ඉන්න කෙනෙක්ට ඒක ගොඩක් වටී කියලා. ඉතින් මම මේ ගන්නකොට මේ drone එක 2,15,000ක් වගේ වුණා. ඉතින් ඔයාලට මේ වගේ drone එකකට අඩුවෙන් යනවා නම් DJI Mini drone එකට යන්න පුළුවන්. ඒක තමයි දැනට මං හිතන්නේ වෙළඳ පොලේ තියෙන අඩුවටම ගන්න තියෙන drone එක. ඉතින් drone එකක් fly කරන්න ඒ වගේම drone එකක් ගන්න ගොඩක් දෙනෙක් ආසාවෙන් ඉන්නවා කියලා මම අනිවාර්යෙන් දන්නවා. මොකද මමත් ගොඩක් කලින් ඉඳලා බලාගෙන හිටපු ඊනයක් තමයි මේක. ඉතින් drone එක fly කරලා මේ DJI Mini 2 drone එකේ කොහොමද මේක fly කරන්න ඊට පස්සේ experience එක කොහොමද කියලා මම අනිවාර්යෙන් ඔයාලට වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් එහෙනම් අද ඉඳලා ඉස්සරහට ගෙන වීඩියෝ වලදී ඔයාලට කුරුල්ලෙක් වගේ උඩින් ඉඳන් අනිවාර්යෙන් වීඩියෝ ෂොට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට මම මෙතනින් මේ වීඩියෝ එක ඉවර කරන්න. ඉතින් ඉස්සරහට ලස්සන තැන් ටිකකින් අනිවාර්යෙන් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය.